ආයුබෝවන්. අද අපි රස නිවසෙන් ඉදිරිපත් කරන්නේ මුරුංගා කොළ මැල්ලුමක් හදන විදියයි. මුලින්ම බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මුරුංගා කොළ, පොල්, සිහින්ව ලියාගත් ලූණු, අමු මිරිස්, කරපිංචා ස්වල්පයක්, මිරිස් කුඩු, කහ කුඩු, ලුණු අවශ්‍ය ප්‍රමාණයට රස අනුව. මුරුංගා කොළ ගන්නකොට කපන්න එපා. හොඳ ඉත්ත පිටින් අරගෙන මෙහෙම කොළ සූරලා අරගන්න. කපන්න අවශ්‍ය වෙන්නේ නැහැ, පොඩි පොඩි කොළ තියෙන නිසා කපන්න අවශ්‍ය වෙන්නේ නැහැ. බලමු මුරුංගා කොළ මැල්ලුම හදන්නේ කොහොමද කියලා. මේ සියල්ලම භාජනයකට දමා ගන්න. කොළ, පොල්, ලුණු, අමු මිරිස්, කරපිංචා, කහ කුඩු, මිරිස් කුඩු, ලුණු මේ සියල්ල එකතු කර කොළ ටික හොඳින් මිශ්‍ර කරගන්න. මුරුංගා කොළ ඉතාම ගුණදායක ආහාරයක්. මුරුංගා කොළ මැල්ලුම් කුඩා ළමයින්ට ගුණයි, වෙනස්ම රසයක් තියෙන්නේ. දැන් අපි හොඳින් මිශ්‍ර කරගෙන ඉවරයි. දැන් අපි බලමු මේක ඇල්ලුම ලිපේ තියලා අපි හදාගමු. අපි මැල්ලුම හදන්න යන්නේ ඇල්ලුම ලිපේ තියලා මද ගින්දරේ තියාගන්න. ගොඩක් වැඩි කරගන්නත් එපා. වතුර ගතිය හිඳීගෙන එනකොට හොඳින් කලවම් කරගන්න. ඇඳි මිටක් අරගෙන අපි අනිත් මැල්ලුම් හදන ආකාරයටම හොඳින් මැලවෙන්න ඇඳි කූරෙන් මිශ්‍ර කරගන්න. හරි ලිප නිවමු අපි. තෙත හිඳිලා මැල්ලුම හරි ගිහිලා තියෙන. දැන් මැල්ලුම හදලා ඉවරනහම මැල්ලුම හදපු භාජනයේම නොතියා වෙන එකකට අපි දාගමු. රස්නෙට තවත් මැල්ලුම කුණේ යන නිසා. අපි හදාගත්ත මුරුංගා මැල්ලුම මේක තරමකට නිවුණාට පස්සේ වඩාත් රසවත් සහ ගුණවත් වෙන්න දිහි ටිකක් දමා ගන්න. දෙහි හෝ නාරං හීන නාරං උන නන්නේ.
දාලා හොඳින් කලවම් කරගන්න. වඩාත් ගුණවත් වගේම රසවත් ආහාරයක්. ගෙවත්තෙන්ම හොයාගන්න පුළුවන් මුරුංගා කොළ පහසුවෙන්ම හදාගන්න පුළුවන් වෙනස් විදිහේ හැමදාම කන මැල්ලුමට වඩා මේ මැල්ලුම රස විඳලා බලන්න.